අයිබෝන් සුබ සන්ධ්‍යාවක්. පැත්තක ඇත්ත කියන හිරු රාත්‍රී 7 ප්‍රධාන පුවත් ප්‍රකාශය සමගින් මම බුද්ධි දනුකා බේසිංහ. මම රෝෂණී විජේසූරිය. අදත් මුලින්ම අවධානය යොමු කරන්නේ දවස උණුසුම් කළ සිරස්තල වෙත. එක්සත් ජාතීන්ගේ මහ සමුළුව ඇමතීමට ජනපති සූදානම්. බලපත්‍ර නොදුන්නත් ආයතන පහක් ඔට්ටු හා සූදු බදු ගෙවා තිබෙනවා. නියෝජ්‍ය මුදල් ඇමති පාර්ලිමේන්තුවේදී කියයි. මවගේ පෙම්වතා ගැන දරුවන්ට උගන්වන ජාත්‍යන්තර පාසල්. ජාතික ක්‍රිකට් කණ්ඩායමේ පුහුණුකාර දුරය මවන් අතපත්තුට. ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා අද එක්සත් ජාතීන්ගේ මහාමණ්ඩල සැසිවාරයේ ඇමතීමට නියමිතයි. ජනාධිපතිවරයා එම සැසිවාරයේ ඇමතන හත්වන අවස්ථාව ලෙස එය ඉතිහාසයට එක්වනවා. මේ අතර ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා ඊයේ ක්ලින්ටල් ගෝබල් ඉනිෂියේටිව් සැසිවාරයේ සඳහා එක්වුණා. ඇමරිකා එක්සත් ජනපදයේ හිටපු ජනාධිපති බිල් ක්ලින්ටන් මහතා විසින් 2005 වසරේදී ක්ලින්ටන් ග්ලෝබල් ඉනිෂියේටිව් සැසිය ආරම්භ කරනු ලැබුවා. එක්සත් ජනපදයේ හිටපු රාජ්‍යලේකම් හිලරි ක්ලින්ටන් මහත්මියගේ ආරාධනාවකට අනුව ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා මෙවර ක්ලින්ටන් ග්ලෝබල් ඉනිෂියේටිව් සැසිවාරයට එක්ුණා. රාජ්‍ය නායකයින්, ව්‍යාපාරිකයින්, සිවිල් සමාජ ක්‍රියාකාරීන් ඇතුළු දහසකට අධික පිරිසක් මෙවර සැසිවාරය සඳහා එක්ව සිටියා. එෙහිදී අලි ඇතුන් දඩයම් කිරීම සහ ඇද්දල වෙළඳාම වැළැක්වීම සඳහා ක්‍රියා කරන අලි සඳහා වන ක්‍රියාකාරී ජාලයට ශ්‍රී ලංකාව සිය සහයෝගය පළ කළා. මෙතර ඊ අවසන් වූ කාලගුණ විපර්යාස පිළිබඳ එක්සත් ජාතීන්ගේ සමුළුවට සමගාමීව ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා රාජ්‍ය නායකයන් කිහිප දෙනෙකු සමග ද්විපාක්ෂික සාකච්ඡාවල නිරත වුණා. නේපාල අග්‍රාමාත්‍ය සුශිල් කොයිරාල මහතා සමග එළැඹෙන නොවැම්බර් මාසයේ කත්මන්ඩුහි පැවැත්වීමට නියමිත 18 වන සාක් රාජ්‍ය නායක සමුළුව පිළිබඳ අදහස් හුවමාරු කරගත් ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා තමන් ඊට සහභාගී වීමට අපේක්ෂාවෙන් සිටින බවද නේපාල අග්‍රාමාත්‍යවරයාට දැනුම් දුන් බව ජනාධිපති ජාත්‍යන්තර මාධ්‍යකකේ පවසනවා. දෙරට අතර සහයෝගිතාව වර්ධනය කර ගැනීමේ තවත් ක්ෂේත්‍ර කිහිපයක් පිළිබඳවද රාජ්‍ය නායකයින් දෙපළ සාකච්ඡාවල නිරත වී තිබෙනවා. කොලොම්බියානු ජනාධිපති ජුවාන් මැනුවෙල් සැන්ටෝස් මහතා හමු වූ ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා දකුණු ඇමරිකානු රටවල් සමග සුහදතාව තවදුරටත් වර්ධනය කර ගැනීමේ ඇති හැකියාව පිළිබඳ සාකච්ඡා කර තිබෙනවා. මේ අතර පොදු රාජ්‍ය මණ්ඩලීය මහලේකම් කමලේ ශර්මා මහතා සමගද ජනාධිපතිවරයා ද්විපාක්ෂික සාකච්ඡාවල නිරත වුණා. ජනාධිපති ජාත්‍යන්තර මාධ්‍යකකේ නිවේදනය කළේ මෙරට පැවති පොදු රාජ්‍ය මණ්ඩලයේ රාජ්‍ය නායක සමුළුවේදී ගනු ලැබූ තීරණ පිළිබඳව දෙපාර්ශ්වයේ සාකච්ඡාවල නිරත වූ බවයි. විදේශ මාත්‍ය මහාචාර්ය ජීල් පීරිස්, අමාත්‍ය නිමල් සිරිපාලද සිල්වා, ජනාධිපති ලේකම් ලලිත් පීරතුංග යන මහතුරුන් මෙම සාකච්ඡා සඳහා එක්ව සිටියා. සූදු ව්‍යාපාර පවත්වාගෙන යාම සඳහා දේශීය ආදායම් දෙපාර්තමේන්තුව යටතේ ලියාපදිංචි සහතික නිකුත් නොකරන බව නියෝජ්‍ය මුදල් අමාත්‍ය ආචාර්ය සරත් අමුණුකම් මහතා පවසනවා. කෙසේ වෙතත් අමුණුකම් මහතා සඳහන් කළේ එවැනි සූදු ව්‍යාපාර පවත්වාගෙන යන ආයතන පහක් 2013 සඳහා ඔට්ටු හා සූදු බදු ගෙවා ඇති බවයි. එක්සත් ජාතික පක්ෂ පාර්ලිමේන්තු මන්ත්‍රී ආචාර්ය හර්ෂද සිල්වා මහතා අද පාර්ලිමේන්තුවේදී නැගූ ප්‍රශ්නයකට පිළිතුරු දෙමින් නියෝජ්‍ය මුදල් අමාත්‍යවරයා මේ බව සඳහන් කළා. ව්‍යාපාර පවත්වාගෙන යෑම පිණිස දේශීය ආදායම් දෙපාර්තමේන්තුව විසින් ලියාපදිංචි සහතික නිකුත් කරනු නොලැබේ. නමුත් එවැනි ආයතන පහක් 2013 වර්ෂයේ සඳහා ඔට්ටු හා සූදු බදු ගෙවා ඇත. මෙතුමා කියනවා දැන් කිසිම කෙනෙක්ට ලියාපදිංචි වීමක් කරලා නැහැ. නමුත් ඒගොල්ලෝ මේ වැඩේ කරගෙන යනවා කියලා. මොකද 2012 ජනවාරි මාසේ පළවෙනිදා වෙනකොට මේ සියලුම සූදු පොලවල්, ඔට්ටු පොලවල්, කැසිනෝ පොලවල් ලියාපදිංචි උනේ නැත්තම් ඒව සම්පූර්ණයෙන්ම නීති විරෝධී මාස 6කට හිරේ අරින්න සහ දඩ ගහන්න මේ පාර්ලිමේන්තුවෙන් පනතක් සම්මත වුණා. නමුත් ඒවා මුදල් අමාත්‍යාංශයෙන් දුන්නේව නෙවෙයි. දැන් මුදල් අමාත්‍යාංශය අපි ඔට්ටු ඒ පනත යටතේ සමහර අය ඩික්ලරේෂන් එකක් කරලා තියෙනවා. ඒගොල්ලන්ගේ බදු ලේඛනයක් එවලා තියෙනවා එහෙම පස් දෙනෙක්. ඒ පස් දෙනාගේ බදු අය කරලා තියෙනවා. ඔබතුමා කියනවා නම් කිසිම කෙනෙක් ලියාපදිංචි කරලා නැහැ කියලා මගේ ප්‍රශ්නේ උනේ කොහොමද ඒක කරගෙන යන්නේ කියලා. එවැනි ලියාපදිංචි කිරීමක් මුදල් අමාත්‍යාංශය හෝ බදු අංශේ කරලා නැහැ. වෙන ඒවා ගැන මට මේ අවස්ථාවේ පිළිතුරු දෙන්න බෑ.
මේ අතර බස්නාහිර පළාත් සම්පකාර ග්‍රාමීය බැංකුව මගින් පුද්ගලයන් සඳහා මුදාහැර ඇති ණය සම්බන්ධයෙන් ප්‍රජාතන්ත්‍රවාදී ජාතික සංධානයේ පාර්ලිමේන්තු මන්ත්‍රී සුනිල් හඳුන්නිති මහතා අද මැතිසභාවේදී විමසීමක් කළා. කොළඹ දිස්ත්‍රික්කයේ සම්පකාර බැංකු සංගමයේ නිදහස් කරලා බස්නාහිර පළාතේ හිටපු සම්පකාර ඇමතිතුමා, උපාලි කොඩිකාර මැතිතුමා සහ එතුමාගේ පවුලේ අයට ණය අනුමත කරගෙන තියෙනවා. මං හිතා වගකීමෙන් කියන ඒ නිසා ඒ ණය ලේඛන ඉදිරිපත් කරන්න කිව්ලා හිටියා. දීර්ඝ නාම ලේඛනයක් තියෙනවා මට නම හොයන්න. මම මේ මහා නංගපුතුවාගෙන් ලක්ෂ 50ට වඩා වැඩියෙන් ණය ගත්ත කොඩිකාර කියන නම් කීයක් ඕකේ තියෙනවද කියන්න පුතුමා. ඒ ගරු ඇමතුමාට මම යොමු කරන්නම්. ඔය ඇමතුමා වෙනුවෙන් මම උත්තර දෙන්නේ. අතේ උත්තරේ තියෙනවා ඔය කොහෙද? රිසර්ච් ඔන් දිස් සබ්ජෙක්ට්. ඔකේ අතේ උත්තරේ තියෙනවා. ඒ ඇමුණුමේ උත්තරේ ඇතුලේ තියෙනවද කොඩිකාර කියන නම් කීයක්? කොඩිකාර කියලා නානා ප්‍රකාර අය ඉන්නවා. ඉන්නවා රටේ. වෙන මොකුත් නැහැ. මම මේක සභාගත කරනවා මුළු ලේඛනයේම ගරු මන්ත්‍රීතුමාට හොයාගන්න පුළුවන්. කොඩිකාර නම් හතරක් ඇති ඔකේ කියන්නකො. තමන් ජාතික යෝන් පෙරමුණේ සභාපතිත්වය මේ අවස්ථාවේදී බාර නොගන්නා බව එක්සත් ජාතික පක්ෂයේ හරින් ප්‍රනාන්දු මහතා පවසනවා. ඔහු මේ බව සඳහන් කළේ අද කොළඹදී පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකට එක් වෙමින්. මෙම ප්‍රවෘත්ති සාකච්ඡාවේදී හරින් ප්‍රනාන්දු මහතා එක්සත් ජාතික පක්ෂයේ යෝන් පෙරමුණේ සභාපතිත්වය බාර ගන්නා ලෙසට කළ ඉල්ලීම පිළිබඳවද අදහස් පළ කළා. सभापति මෙහිදී වැඩිදුරටත් අදහස් දක්වූ හරින් ප්‍රනාන්දු මහතා මම ගරු කරනවා නිමල් සිරිපාල ඇමතුමාට තුමා බොහොම දේශපාලනේ පරිණත දේශපාලනේ දැක්මක් තියෙන දේශපාලන අවංක පුද්ගලෙක් ඇයිද බදුල්ල කිසිම කෙනෙක්ගේ හිංසනයකට එතුමා සම්බන්ධ වෙලා නැහැ එක්සත් ජාතික පක්ෂයේ ජයග්‍රහණයෙන් වියරුව වැටිච්ච දියම්පර ඇමතුමාගේ දේශපාලනේ මතර තවම එතුමා වයසින් පරිණත වුණාට එතුමා දේශපාලන වශයෙන් හරි බොළඳ කතා කියන්නේ නමුත් මගේ වාහනට පාර දීපු වෙලාවේ මම දියම්පර ඇමතුමාට කවල් කළකෝ අයියේ ඇයි මේ දේ කරේ කියලා එතුමා මට ප්‍රකාශයක් කරා එතුමා එතනදී හිටියේ නැහැ එතුමා දන්නේ නැහැ කියලා නමුත් එතුමා මීටර කීපයක් ඇහින් හිටියේ ආණ්ඩුවේ සියලු දිනපු අපේක්ෂකයෝ එක්සත් ජාතික පක්ෂිකෙන් නිවස් ගාවට ගිහිල්ලා රචින්න පත්තු කරලා ගල් ගහලා විශාල කලබෑණියක් කරනවා. ඉතින් මං කියනවා මේ මැතිවරණ කොමසාරිස් තමයි මේකට සම්පූර්ණ වග කියන්න ඕනේ. මේ අතර අමාත්‍ය ඩිලාන් පෙරේරා මහතා ඌව පළාත් සභා මැතිවරණයෙන් එක්සත් ජනතා නිදහස් සන්ධානයේ ලැබූ ජයග්‍රහණයේ සැමරීමට එක් වුණා. අප වාර්තාකරු පැවසුවේ හාලියල ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේදී කැටවල මන්සන්දියේදී හා ටැම්පිටිය ප්‍රදේශයේදී අමාත්‍යවරයා පාක්ෂිකයන් ලබා දුන් කිරිබත් සංග්‍රහ භුක්ති විඳි බවයි. මෙරට ප්‍රකට පෙළේ ජාත්‍යන්තර පාසලක ප්‍රාථමික අංශයේ සිසුන් සඳහා වූ විෂය නිර්දේශයට අයත් පාඩමක සංස්කෘතියට නොගැලපෙන ආකාරයේ කරුණු ඇතුළත් වී ඇති බවට වාර්තා වෙනවා. එලෙස ඇතුළත් වන්නේ මව සම්බන්ධයෙන් වූ මෙරට සංස්කෘතිය හා නොගැලපෙන කරුණුයි. දවසේ පුවත මෙරට සංස්කෘතියට නොගැලපෙන අදාළ කරුණු ඇතුළත් වන්නේ ප්‍රධාන පෙළේ ජාත්‍යන්තර පාසලක හතර වසර සිසුන්ගේ විෂය නිර්දේශයට අදාළ වූ අභ්‍යාස පොතකයි. කොලින්ස් ප්‍රයිමරි ලිටරසි නම් වූ පොත්වල යටතේ වූ පොත් අංක 4 මෙලෙස මෙරට සංස්කෘතියට නොගැලපෙන ආකාරයේ කරුණු ඇතුළත් වනවා. අදාළ ජාත්‍යන්තර පාසල ප්‍රාථමික සිසුන්ගේ විෂය නිර්දේශය සඳහා ඇතුළත් කර ඇති මෙරට සංස්කෘතියට නොගැලපෙන කරුණු ඇතුළත් වන්නේ එම අභ්‍යාස පොතේ 10 පාඩම් මාලාවේ. අදාළ පාඩම ඩිෆිකල්ට්ස් ෆීලිංග්ස් එවත් අසීරු හැඟීම් වෙන තේමා වැඩතේ සිසුන්ට අධ්‍යයනය කිරීමට සලස්වා තිබෙනවා. මෙහි දැක්වෙන්නේ සිසුන්ට තම මවගේ අලුත් පෙම්වතා පිළිගන්නා ආකාරය පිළිබඳ අධ්‍යයනය කිරීමයි. මේ යටතේ මවගේ අලුත් පෙම්වතාගේ පැමිණීම වැනි අසීරු අවස්ථාවකදී හැසිරිය යුතු ආකාරය මෙන්ම ඔහු පිළිගන්නා ආකාරය පිළිබඳ සිසුන් දැනුවත් කරන අයුරින් අධ්‍යයන කටයුතු සකස් වී තිබෙනවා. මීට අමතරව සිසුන්ට එම සිදුවීමට අදාළ ප්‍රායෝගික ක්‍රියාකාරකම් වල නියැලීමටද අභ්‍යාසෙන් පසුව අවස්ථාව සලසා දී තිබෙන්නේ මේ අයුරින්. මෙරට ප්‍රකට ජාත්‍යන්තර පාසලක අධ්‍යාපන ලැබන දේශීය දරුවන් උදෙසා මෙවැනි පාඩම් මාලාවක් ඉගැන්වීම රටේ සංස්කෘතියට කෙතරම් දුරට ගැලපෙන්නේද? අප මේ සම්බන්ධයෙන් ආගමික නායකයන්ගෙන් විමසීමක් කළා. සිංහල බෞද්ධ සංස්කෘතියෙන් පෝෂණය වූ රටක අපි ඉන්නේ. එවැන්නේ සිංහල බෞද්ධ රටක හතරවන ශ්‍රේණිය ළමින්ට උගන්වන පාඩමක තියෙනවා නම් සිය මවගේ අලුත් පෙන්වතා ගෙදරට පැමිණෙන විට හැසිරිය යුතු ආකාරය මොන විදිහෙන්ද කියලා උගන්වනවා නම් ඒක මූලික හරයන්ට බහර දීමක් වෙනවා.
මේක අතිශයින්ම කනගාටුවට හේතු වෙන සිද්ධියක් අපේ රටේ මෙවැනි සිදුවීම් කිසිසේත් සිදුවෙන එකට ඉඩ දෙන්නට හොඳ නැහැ මේවා වළක්වන්නට ඕන ශ්‍රී ලංකාවේ සමාජය තුළ පවුල් ජීවිතයට වැදගත් තැනක් හිමිලා තියෙනවා විශාල ගරුත්වයක් තියෙනවා මවගේ පෙම්වතාව කොහොමද පිළිගන්න ඕන කියන එක ළමයින්ට ගන්නන තත්වය අපේ සංස්කෘතිය ඇතුලේ පිළිගන්න පුළුවන් දෙයක් නෙමෙයි කුඩා අවදියේදී පවුල් ජීවිතය ගැන විවාහය ගැන දාන අදහස මේ මගින් විනාශකාරී කියලා මට හැඟෙන්නේ පාසලක් කියන්නේ අධ්‍යාපනය කියලා කියන්නේ සංස්කෘතිය සදාචාරය සිරිත් විරිත් මේ දේවල් ළමයින්ට හුරු කරන තැනක් ළමයි ශ්‍රී ලාංකිකයන් බවට පත් කරන තැනක් ජාත්‍යන්තර පාසල්වල මේ විදිහේ දේවල් සිද්ධ වෙනවා නම් මම හිතන්නේ ඒක ඉතාමත්ම විනාශකාරී අභාග්‍ය සම්පන්න තත්ත්වයක් මෙරට සංස්කෘතියට නොගැලපෙන මෙවැනි පාඩම් මාලාවක් ප්‍රාථමික අංශයේ සිසුන්ට ඇතුළත් කිරීම සම්බන්ධයෙන් සොයා බැලීම මෙරට අධ්‍යාපන බලධාරීන් සතු වගකීමක් නොවන්නේද අප ඒ පිළිබඳ විමසා බැලීමට වගකිවයුතු බලධාරීන් සම්බන්ධ කර ගැනීමට අදදිනී අවස්ථා කිහිපයක උත්සාහ කළ අතර එය සාර්ථක වූයේ නැහැ. ඌවේ ඡන්දේ ප්‍රතිඵලයෙන් තරු විසිවුණු ඇමතිලා දෙන්නෙක් ගැන එක්සත් ජාතික පක්ෂයේ ගයන්ත කරුණාතිලක මන්ත්‍රීතුමා කියනවා. ඒ ඇමතිවරු කවුද කියලා දැනගනිමු රට වටකර බැඳත් කටවට කර බඳින්න බැරි වැට නැති කටෙන්. විශිෂ්ට ජයග්‍රහණය ගැන කතා කරන්නේ නැහැ. දැන් කතා කරන්නේ ඔවුන් දිනුවයි කියන එක විතරයි. බදුල්ල දිස්ත්‍රික්කයේ ගත්තත් එක්සත් ජාතික පක්ෂයේ ඡන්ද ප්‍රමාණය 99,000කින් වැඩි වෙලා. පරාජය වෙලා තියෙන තරම කොච්චරද කියලා නම් පොඩි නැග්මක් පිරුණොත් පුදුම සතුටක්. ඒක තමයි පරාජය වී තිබෙන තරමේ තරම. ඊළඟට ජනතා විමුක්ති පෙරමුණ කියපු තීරක බලය ලැබිලත් නැහැ. බස්නාහිර දකුණු පළාත් සභා ඡන්දවලදී පෙන්නපු වර්ධනයේ ප්‍රවණතාවයේ ඒ ආකාරයට මේ ඡන්දෙ පෙන්ලත් නැහැ. මෙම ඌව පළාත් සභා මැතිවරණයේ අපි සමත් වී තිබෙනවා. දකුණු පළාත් සභාවේ බස්නාහිර පළාත් සභාවේදී අපි ලබා ගන්නා ලද ජයග්‍රහණය ආරක්ෂා කර ගැනීමට මෙම මැතිවරණය ගත්තොත් රාජ්‍ය දීපල උපයෝග කර ගන්න ලද වැඩිම මැතිවරණ බවට පත් වී තිබෙනවා. මෙන්න මොනවද කියන්නේ? විරුද්ධ පක්ෂකින් සාම්ප්‍රදායිකව බලාපොරොත්තු වෙන විවේචනය තමයි පරාජයෙන් පස්සේ මැතිවරණයේ දූෂිතයි. හැබැයි අද එක්සත් ජාතික පක්ෂයට අවම වශයෙන් පළාත් සභාවක් තමන් දන්න සියලු ගැට ගහලා ගත්ත ගන්න පුළුවන් උනේ ඔක. සැබෑ ජයග්‍රහණයේ ලබලා තියෙන්නේ කවුද කියන එක ඕනම කුඩා දරුවෙකුට තේරුම් ගන්න පුළුවන්. බදුල්ල දිස්ත්‍රික්කයේ ප්‍රබල ඇමතිවරු හැටියට ඉන්න නිමල් සිරිපාලද සිල්වා, ඩිලාන් පෙරර වගේ ඇමතිවරුන්ට තරු විසි වෙන ප්‍රතිඵලයක් තමයි බදුල්ලේ ජනතාව ලබා දීලා තියෙන්නේ. ඒ දෙන්නට ඒක මහ ලොකු තර්ජනයක් වෙන්නේ නැහැ. මට හිතන්නේ නිමල් ඇමතිතුමා රස්සක් දීපු ගොඩක් අය මේ ආසනෙන් පිට ගිහිල්ලා ඩිලාන් තුඟක් දෙනෙක් ඔය කොරියාවේ එහෙම යවලා ඡන්ද අඩුවෙලා කියලා මට හිතෙන්නේ. ඒ හින්දා ඒක හදාගයි ඔය දෙන්නා. වනාලි ගම්බැදීම වැළැක්වීමට ස්ථිර විසඳුමක් ලබා දෙන ලෙස බල කරමින් කරුණගස් වැවදී අද ගම්බාසින් පිරිසක් විරෝධතාවයක නිරත වුණා. මේ ප්‍රදේශයේ සැරිසරන වනාලින්ගේ ප්‍රහාරයට ලක්ව මෑතකදී පුද්ගලයෙකු මිය ගිය අතර තවත් අයෙකු අසාධ්‍ය තත්ත්වයෙන් ජාතික රෝහලේ ප්‍රතිකාර ලබනවා. පුත්තලම තබ්බෝවේ සිට කරුණගස්සව ප්‍රාදේශීය ලේකම් කාර්යාලය දක්වා කිලෝමීටර 2ක් පමණ පාගමනින් පැමිණි ප්‍රදේශවාසීන් ප්‍රාදේශීය ලේකම්වරයාට සිය ගැටලුව සලකර සිටියා. තබ්බෝව තලදාගමදී ඉකුත් මස 22 වෙනිදා 62 වැනි පුද්ගලයෙකු අලි ප්‍රහාරයකින් මිය ගිය අතර ඊට මසකට පසුව එනම් පසුගිය 22 වෙනිදා තවත් පුද්ගලයෙකු වන අලි ප්‍රහාරයකට ලක්ව බරපතල තුවාල ලැබුවා. ප්‍රදේශවාසීන් පවසන්නේ පුත්තලම සෙල්ලක්කන්ද රක්ෂිතයේ සිට පැමිණෙන වනාලින් මෙලෙස ගම්වදින බවයි. ගම්වාසීන් කළ ඉල්ලීමට අනුව ප්‍රාදේශීය ලේකම්වරයා විසින් වයඹ වනජීවී කලාපයේ භාර අධ්‍යක්ෂවරයා මෙම ස්ථානයට කැඳවනු ලැබුවා. දැන් ඇත්තටම මේ වේදනාකාරී තත්ත්වයක් ඉතින් හිරිහැර කරදර තියෙනවා. මේ ඉතින් ඒ නිසා අපි මේ අදුපාඩුවන කතා කරමු. මේ නංගි අත්තල මේ අපි මෙයාලගෙන කණ්ඩායමක් හරි ගස්සගෙන වනජීවීකත් ඇරගෙන මම අලුතෙන් පිට දෙන්න. ඊට පස්සේ අපි ශනිකව ගිහින් ඉවර දෙක්කෙනකව කියන්නේ මේ හිට ඉඳලා පදරෑ ඉඳලා මේ දුකන් ඉඳගෙන කරලේ කන්නේ මේ ප්‍රශ්නත් නේ. දැන් අපි ගොයියෝ ගොයියෝ හැටියට දැන් ගියේ මේ පොල්ගේ යල් කන්නේ මාස 3 මාසක්ම අපි වෙල් රැක්කා. එතකොට සර් අපි මේ වෙලේ ඔබතුමාලා අපි සහාය කරගන්න. දැන් තවත් අපෙන් ඇයි සහයෝගය ඉල්ලන්නේ?
සිවිලාරස බලකායක් ඉන්නවා. ඒ අය තෙදෝගෙන අපි තවත් වද නොදෙන්න කියන එකයි අපි කියන්නේ. අපි ලොකු කැපකිරීමක් මාස ගන්න කවුරුදු ගන්නක් කරා. අපි ඕවිතන් කරනවා. හරි හරි. එහෙමනම් පුළුවන් කෙනෙක් එන්නකෝ. කෙසේ වෙතත් අලිවැට ඉදිකරන දිනය සම්බන්ධයෙන් මෙම සාකච්ඡාවේදී අවසන් එකඟතාවක් ඇති වූයේ නැහැ. දැනට ගම්වැදී සිටින අලින් පළවා හැරීමට පමණක් වනජීවි නිලධාරීන් මෙහිදී එකඟතාව පළ කළා. මෙරට සෞඛ්‍ය ක්ෂේත්‍රයේ ඇති අඩුපාඩු හේතුවෙන් බොහෝ විට වන්දි ගෙවීමට සිදුවන්නේ අසරණ රෝගීන්ටයි. නිසි පුහුණුවක් නොමැති ඖෂධවේදීන් රසායනාගාර සේවකින් සේවයේ යෙදවීම හේතුවෙන් රෝගීන්ට ගැටලු මතුවන අයුරු අප පසුගිය කාලයේ හිරු සියයේ හරහා හෙලිකලා. අද අපගේ හෙලිදරව්ව මෙරට සෞඛ්‍ය බලධාරීන්ගේ අවධානය නොපමාව යොමු විය යුතු එක්ස් කිරණ යන්ත්‍ර ක්‍රියාත්මක කරන්නන් පිළිබඳවයි. රෝගියෙකුගේ රෝග විනිශ්චය සඳහා එක්ස් කිරණ පරීක්ෂණ වෛද්‍යවරයාට සපයන්නේ ඉමහත් උපකාරයක්. නමුත් මෙරට එක්ස් කිරණ සේවා සපයන ස්ථාන බොහොමයක සේවය කරන පුද්ගලයන් විකිරණ විද්‍යා තාක්ෂණවේදීන් හෝ විකිරණ ශිල්පීන් නොවන නුපුහුණු අය බව අප කළ ගවේෂණයේදී හෙළිවුණා. සබරගමුව පළාත ආශ්‍රිතව බහුල වශයෙන් සුදුසුකම් නොලත් පුද්ගලයන් එක්ස් කිරණ ලබා දීමේ නිරත වන බවට ලද තොරතුරු මත අප ඒ පිළිබඳ සොයා බැලුවා. මෙහි සේවය කරන පුද්ගලයා එක්ස් කිරණ පරීක්ෂාව සිදු කරන්නේ තම ජංගම දුරකථනයට ඔහුගේ අවධානය යොමු කරමින්. සාමාන්‍යයෙන් එක්ස් කිරණ යන්ත්‍ර භාවිතයේදී ඒ පිළිබඳව දැඩි අවධානයක් යොමු කළ යුතු වෙනවා. ඒ එක්ස් කිරණ යන්ත්‍ර වැරදි ලෙස භාවිත කිරීම තුළින් ඇතැම් විට රෝගීන්ට පිළිකා වැනි භයානක රෝග තත්ත්වයන්ට ගොදුරු වීමට ඉඩකඩ ඇතිවීම හේතුවෙන් මෙම පුද්ගලයාට සුදුසුකම් ඇද්දයි අප මෙලෙසින් ප්‍රශ්න කළා. වෛද්‍ය සභාවේ ලියාපදිංචියක් තියෙනවද නේද? රේඩියෝ කරන කෙනෙක් විදිහට වැඩ කරනවා. කොහොමද ඔයා වෛද්‍ය සභාවේ ලියාපදිංචි නැද්ද? අපේ ලියාපදිංචියක් නැහැ. එක්ස්රේ යන්ත්‍ර භාවිත කිරීමේදී පරමාණුක බලශක්ති අධිකාරියෙන් බලපත්‍රයක් ලබා ගත යුතු වෙනවා. එම බලපත්‍රය නිකුත් කිරීම සිදුවන්නේ වෛද්‍ය සභාවේ ලියාපදිංචිය සහිත පුද්ගලයෙකුට පමණයි. නමුත් බලපත්‍රය ලබාගත් පසු බොහෝ විට සිදුවන්නේ නොපුහුණු සේවකයින් යොදවා එක්ස්රේ ලබා දීමේ සේවා පවත්වාගෙන යාමයි. නොපුහුණු පුද්ගලයන් සේවය යෙදවීමේදී යම්කිසි අවස්ථාවක බලපෑමක් සිදු වුවහොත් ඒ සඳහා වන්දි ගෙවීමට සිදුවන්නේ අසරණ රෝගීන්ටයි. අර මෙඩිකල් කවුන්සිල් රෙජිස්ට්‍රේෂන් එක කොම් බලන්නේ මේක දෙන්නේ. ඔව්. එයා යටතේ අපි වැඩ කරනවා. එයා නෑනේ වැඩ කරන්නේ. මේ පුද්ගලයා පැවසුවේ සබරගමුව පළාතේ එලෙස ලියාපදිංචියද නැති බොහෝ එක්ස්රේ මධ්‍යස්ථාන පවත්වාගෙන යන බවයි. දැන් කහවත් එකනෝ අපේ මල්ලි කෙනෙක් හොස්පිටල් එකේ මුදින්ද කියලා ලයිසන් නැහැ. කලවානේ කරනෝ ලයිසන්වත් නැහැ. ඇබිලිටි හතරත් එකේ තියෙන ලයිසන් නැහැ. එකටයි කොයි තියෙන්නේ. පරමාණුක ශක්ති අධිකාරිය මෙම ස්ථාන පරීක්ෂා කර ලබා දෙන උපදෙස්ද මොවුන් අනුගමනය කරන්නේ නැහැ. මේ වගේ දැන් සුපෝට්ක් මදිනේ. ඒගොල්ලෝ කියන්නේ අපේ මට්ටමට කියලා. හා මොකද රිස්කඩස් එනවනේ ඔකේ. ඒකේ පළත් එයා ආවම කිව්වා මේ උදේ පුරවන්න මෙර කැලක් අහගන්න කියලා. මෙරට නීතිය අනුව එක්ස් කිරණ යන්ත්‍ර භාවිත කිරීම සිදු කළ යුත්තේ කවුරුන්ද යන්න පිළිබඳව නිශ්චිත නිර්වචනයක් නැහැ. ඒ හේතුවෙන් මෙවැනි නුපුහුණු සේවකයන් යොදවා මෙම එක්ස් කිරණ වාර්තා ලබා දීම සිදුවනවා. අප සෞඛ්‍ය බලධාරීන්ගෙන් ප්‍රශ්න කර සිටින්නේ එවැනි නිර්ණායක නොමැති කමින් මෙවැනි නුපුහුණු සේවකයන් යොදවා එක්ස් කිරණ වාර්තා ලබා දීම හේතුවෙන් අසරණ රෝගීන්ට සිදුවන බලපෑම් වලට වග කියන්නේ කවුරුන්ද යන්නයි. බැසී ඇති දැස් විවර කර අවට සිදුවන දේ බැලිය යුතු කාලයයි මේ. දැන් රටවට අහිරෝ. ගණිත ප්‍රදේශයේදී කේෂිනි විජේකුන් දැරිය පැහැර ගැනීමේ සිද්ධිය සම්බන්ධයෙන් අතනගුවේ පසුබිම අයියේ ගාමිණී වික්‍රමසිංහ නොහොත් ග්‍රීස් ගාමිණී ඇතුළු සැකකරුවන් තුන්දෙනා අද යලි කොරණෑගල මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් පසු ඔක්තෝබර් මාස 6 වෙනිදා දක්වා ආරක්ෂිත බන්ධනාගාරගත කරන ලෙසට නියෝග කෙරුණා. මාවනල නගර මාධ්‍ය පිහිටි වෙළඳසැලක අද පෙරවරු වේ ගින්නක් හටගත් අතර එය සෙසු වෙළඳසැල් කිහිපයකටද පැතිර ගොස් තිබෙනවා. පසුව මාවනල නගර සභාවේ ගින්න නිවීමේ ඒකකය මහනුවර ගින්න නිවීමේ ඒකකය සහ පොලිසිය එක්ව ගින්න මැඩපැවැත්වීමට කටයුතු කළා. නීති විරෝධී ලෙස මෙරටට රගෙන ආ රුපියල් කෝටියකට ආසන්න වටිනාකමකින්ුත් රන් බිස්කට් 20ක් සමග තුන් දිනකෝ අද අලියෙම කටුනායක ගුවන්තොටුපළ රේකු බහරයට ගෙන තිබෙනවා. මට්ටක්කුලිය ප්‍රදේශයේ පදිංචි අධාල සැකකරුවන් මෙම රන්තුගේ ගුවන්තොටුපළින් පිටකිරීම සඳහා බහර දී ඇත්තේ තීරුපතු සංකීර්ණයේ සාපුවක සේවයේ නියුතු පුද්ගලයෙකුට වන අතර මෙම සේවකයාගේ සැක කටයුතු හැසිරීම නිරීක්ෂණය කළ ආරක්ෂක නිලධාරීන් සැකකරු පරීක්ෂා කිරීමේදී කලවම් මත සූක්ෂම ලෙස සංගවාගෙන තිබූ මෙම රන්තුගේ සොයාගෙන තිබෙනවා.
अमेरिका वैतुलु एकाबाद अराब रटवाल वन बहरेन खटार सऊदी अराबिया जोर्दाने सह एक्सत अराबी एमीर राज्य सिरियावे रखा प्रदेश आईएस सरणकामी इलाक वेत एल्लकल प्रहार हेतुवेन सरणकामीन 70कट अधिक पिरिसक मियगोसतै वार्ता वनवा ईट अमतरव अल्काइडा सरणकामीन 50कट अधिक पिरिसक जीवितक्षयट पत्व तिबेनवा सिविल वसियन अतुरु तवत 300कट अधिक पिरिसक तुवाल लबा ऐति बवत संधान प्रहार हेतुवेन आईएस सरणकामीनगे पुहुनु कंदुरु कीपेकटद दडी हानि सिदुव तिबेनवा पसुगे नवंबर मासेदी अंगहरु गवेषणय संधा इंडियाव उद्घोषण चीन बलधारी पवसाने तौमत चीन पालने अटते पवतिन हांगकांग पालकिया तोरा पत्कर के निमसलह चीन मध्यु श्रीलंका क्रिकेट कंडायमे प्रधान पुहुनुकरु तनतुरट मवन अतपत्तुर परिणामन्नट श्रीलंका क्रिकेट आयतने अद तीरणय कला ए अद पस्सरे श्रीलंका क्रिकेट विधायक कमिटुव रैस्सु अवस्थावेदी इंग्लैंड जातिक पोल फाब्रेस पसुगिये इंग्लैंड संचारियट पेरे श्रीलंका कंडायमे प्रधान पुहुनुकरु तनतुर हेरयामत समग श्रीलंका क्रिकेट कंडायमे पुहुनुकरु तनतुर पुरप्पाडु वुना यनुव इंग्लैंड तरंग संचारयेदी श्रीलंकावे पैवति दकुनु अफ्रिकानु सह पाकिस्तानु तरंगावलिवलदी श्रीलंका कंडायमे वेडबलन पुहुनुकरु लेस कटितु कले मावन अतपत्तु मे अतरवारेदी श्रीलंका क्रिकेट कंडायमे प्रधान पुहुनुकरु तनतुर संधा यली ऐदुंपत् कंदवन्नट श्रीलंका क्रिकेट आयतने पियवर गत्ता එනුව 15 දිනකට වැඩි අයදුම් කරුවන් පිරිසක් අදාළ තනතුර සඳහා අයදුම් කර තිබුණා. ඊට ඇතුළත් වූ එකම ශ්‍රී ලාංකික අයදුම් කරුවා වුණේ මාවන් නතපත්තු පමණයි. අදාළ අයදුම්පත් පරීක්ෂා කොට ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු තෝරා ගැනීම සඳහා 11 දිනකුගෙන සමන්විත කමිටුවක් පත් කරන්නට ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය කටයුතු කළා. එනුව ඔවුන් එම අයදුම්පත් අතරින් 9 දෙනෙකු දෙවන වටය සඳහා තෝරා ගත්තා. ये मेम कमिटू रेसू अवस्थावेदी अवसन वटे सम्मुख परीक्षण सह मवन नतपत्तु सह इंग्लैंड जातिक जोन लुविस तोरागनीमट औन तीरने कला अद पसर्वे यलित्वरा क्रेस्वनु असंग सेनिविरत्न महतागे सभापतित्वेन्युत मेम कमिटुवे बहुतर केमत्ते हिम्युने मवन अतपत्तु श्रीलंका क्रिकेट कंडायमे प्रधान पुहुनुकरु लेस तोरागनीमटई अनुतुरुव औन अद पसर्वे रेसुनु क्रिकेट विधायक कमिटुवट एम योजनावे इदिरिपत् कला एदी श्रीलंका क्रिकेट कंडायमे प्रधान पुहुनुकरु तनतुर संधा मावन अतपत्तु पत्करन्नट क्रिकेट विधायक कमिटुवे बहुतर अनुमतिय हिमिउना मावन श्रीलंका कंडायमे वेडबलन पुहुनुकरु लेस कटयुतु कल अवधियेदी श्रीलंका कंडायमे टेस्ट तरंगावली 3कट सह एकदिन तरंगावली 4कट सहभागी वुना एदी ओहुगे मगपेन्वीमे यटते श्रीलंका कंडायमे टेस्ट तरंगावली 2क जयगत् अतर जयगत् एकदिन तरंगावली संख्याव 3क श्रीलंका कंडायमे प्रधान पुहुनुकरु लेस वगकीम बारगत् मावन नतपत्तुगे पलमु अभियोगय वन्ने एलेंबिन नवंबर मासेदी इंग्लैंड समग श्रीलंकावे दीपयत्तन तरंग 7किन समान्वित एकदिन तरंगावलियाई हीरो स्पोर्ट्स कॉर्नर हिरु रात्रि हाथ प्रधान पुत्र प्रकाश ये मिनी मावट पत्ता ना पा पैतक नदु ऐतदन का नो बेच आंगम दुर कथन चाले आनु उतिरे दिसुन पर दी हिरु प्रोड्यूस समेत सेवाओं सक्वे करकान याले थमी रात्रि ना में ऐतिहाद आई बोल